යකෝ ගෝඩක් මෙන්න මෙච්චර විතර ලොකු බැරල් එකක් පුරවලා තිබ්බා. බීලා. නෑ යකෝ හලලා. නෑ බං, මේ දවස්වල තනිකර පැල්වල තමයි. උඹලා මෙලොව රහසක් නෑනේ බං. ඇයි බං? ගොයන් කෑල්ලක් බං තනිකර අලි බල්ටි ගහනවානේ. කොහෙද බං අලි? අලි. නෑ. පොලිසියෙන් බං. සිරාවට උඹ විශ්වාස කරන්නේ නෑ. උඹ කිව්වේ නෑනේ බං මට. අඩෝ. අඳුරන් ඩැල්ලක් එනවා. දැන් වරෙන්කෝ. නෑ බලන්නකෝ. ඔය දැකපු කාලයක්. මේ පොඩ්ඩක් හිටල්ලකෝ පොඩ්ඩක් හිටල්ලකෝ පොඩ්ඩක් හිටල්ලකෝ. තවත් ආවේ. මං ඊයේ ආවේ. ඒකනේ කියන්නේ ඉතින් නේ. ඊයේ ආවා කියලා දන්නවනම් අම්මෝ පල්ලා එනවා. දැන් යන්නේ. සිරාවට ගෙදර ගිහිල්ලා. අපි වගේ යාළුවෝ අනිත් එක තොට කොහෙද ඉන්නේ කියලා නෑ නෑ අනිවාර්යෙන්. අනිවාර්යෙන්. යකෝ පොඩි කාලේ ඉඳලා එකට හිටියේ. අපි යකෝ අපි දෙන්න. බොන්න බොන්න නෑ නේ අපි නේ. අද චුට්ටක් නේ. ඔව් අපි වැඩි බොන්නෙත් නෑ බං. බෝතලයක් විතර තිබ්බ නම් ඇති නේ. දෙන්නා විතරයි ඉන්නේ. නේ බෝතලයක් විතර තිබ්බ නම් ඇති. හරි වැඩි කතන්දර ඕනේ නෑ. මං මෙතන ඉන්නවා. ඩිංගියා පොරත් එක්ක ගිහින් සෝමි මාමගෙන් බඩු අරන් වරෙන්. මේ අහන්නකෝ බහෝ. මේ ලොකු එකක් නේ. ලේ ලේ ලේ. හෙලෝ හෙලෝ. අඩේ මේ අරු මේ ආවු මේ අපේ අර මේ චුට්ටයක් දාගෙන මේ වරෙල්ලා බං මේ දැන් ඉන්නවා පහක් ඉන්නවා බොන්න ඉන්නවා ඔව්. ඔව් ඔව් උඹලා වරෙල්ලාකෝ. උඹලා අපිව කපලා බොන්න? නෑ නෑ උඹලා වරෙල්ලා බං. ආ එහෙමද? හරි ගිල් බෝල ගියම මතක නෑ නේ. ඈ නෑ නෑ එහෙම ඉන්නකම් නෑ. උඹලා දෙන්නත් හිටියනේ. උඹලා දෙන්නත් එක්ක තමයි පහයි කිව්වේ. ඇත්තද? ඔව්. කව් කව්. පොඩි ග්ලාස් එකක් හොයාගන්න. මේක හොඳයිද? උඹලට බොන්න කිව්වොත් ආයේ දුවල එන්නේ. ඇයි මේක හොඳ නැද්ද? ඒ පැසිකු නෙවෙයි. අරක්කු අරක්කු සුපිරි බෑන්ඩ් එකක්. හරි. මේ වරල්ලා බං සෙල්ෆියක් ගහන්න. උඹලත් නිකන් ඔටුවෝ වාගේ ඕම ගමටම වෙලා ඉඳපල්ලා. අනුන්ගෙන් අරක්කු පෙරේත හැත්ත. අවුරුදු වගේ උඹලා. මගේ නෙවෙයි යකෝ බඩු තාම මග. තාම මග. කියන්නේ බඩු වෙනවා මචං. බඩු වෙනවා. බඩු වෙනවා. බඩු වෙනවා. දැන් මේ උන් ඔක්කොට මං බොන්න දෙන්නේ මමද? කියන්නේ මේ ආපන් කතාව. යකෝ උඹේ පිට් එකට උන් වැඩ කීයක් දාලාද බං ආවේ? එහෙම කරන්න එපා. අපි ඔක්කොම සහෝදරයෝ වගේ ඉන්න ඕනේ. වරෙන් යන්න හරි ඕක හිතන්න එපා බං. අපි යන් වරෙන් පොඩ්ඩක් බෝතලේ දෙන්න. කරුණා කරලා මාත් එක්ක එන්න. යන් යන් මගේ අගෙන් අවසරයි. මෙතන තමයි මං ප්ලෑන් කරපු ලොකේෂන් එක. එතකොට උඹලා කෑ ගහන්න එපා. තව කොල්ලෝ එනවා. ආයි කොල්ලෝ නෑ ආයි කොල්ලෝ එනවනේ. කෑ ගහන්න නෑ ඉතින්. තව හිටියොත් හදිසි එනවනේ. ගමේ නේ කොල්ලෝනේ ගමේ. එහෙනම් රවුමට හැදිලා ඉඳ ගන්න මල්ලි ඈ. ඒ බෑ. නැද්ද? ඔව් වෙලා තියෙන්නේ. තව එකක් ගේනවා අපේ එකා ඉන්නවා. තව ඈ අපේ එක අනිවාර්යෙන් තව සින්දුවක් කියන්න අපේ එක අනිවාර්යෙන් ගේන්න ඕන තව එකක්. එහෙනම් අනිවාර්යෙන්. ඔබ චුට්ටයි අඩ. මේක බොන්නද බං? මෙච්චර මේ දුර ආවේ. උඹට බඩු නැද්ද? බඩු ඇව තව පොඩ්ඩක් තිබ්බලම්. සුපිරි ඈ. ඒ කියන්නේ අඩෝ. අපි තව බෝතලයක් ගේමු. බෝතලයක් ගේමු. මං ගානේ. දෙන්න බඩු දෙන්න. මං ගානේ. සුපිරි කොල්ලෝ මං ගානේ. අඩෝ. ඒ මචං සුපිරි එකක් ගේන්න. අරේ කොල්ලෝ. මොන වුණත් අඩියෝ සුපිරි වගේ නෑ. අඩෝ බඩු වෙනවා. අඩෝ. අල්ලා අපි ඔක්කොම අඩෝ. ඒ. අල්ලා. ඒ ගහන්න බං. අඩෝ හරි. අඩෝ. කොල්ලෝ. ඇස් දෙක. ඔය ගත්ත කවුද යකෝ මගේ? ෆෝන් එකක් නෑ. මාමේ මාමේ මොකද මේ? බලන්නකෝ මගේ පර්ස් එකත් නෑ, ෆෝන් එකත් නෑ, බාට දෙකත් නෑ. මොකුත් නෑ මාමේ. නරක සමාජය ආදරය කොහොම වෙන වැඩේ. ඔයා ඊයේ එනකොට හොඳින් ආවනේ නේ. ගෙදර ආවේ වැඩ පොලේ ඉඳලා ගෙදර එනකොට දැන් මං ගෙදර කොල්ලෝ සෙට් වුණා. ඔයාගේ තිබ්බ පණන් අර ගත්තා නම් පර්ස් එක ගත්තා නම් බාට මොකුත් නෑ. දැන් ගෙදර ඔයා ගෙදර යන්නේ කොහොමද? මින් පස්සේ ආයෙ මොකුත් හිතන්නේ නැතුව හොඳින් ගෙදර ගිහින් නරක මිනිස්සුන් ආශ්‍රය ගිහින් මින් පස්සේ ආයෙ කරන්න එපා කියලා හොඳට හිතේ තියන ඔයා දැන් ගෙදර යන්න. මාමේ. දැන් යනවා මාමේ. හා හා බුදු සරණයි.